මම අද ඔයාලට කියලා දෙනවා නම් පට්ටමාලා කාඩ්බෝඩ් වලින් කොහොමද සුපිරි ට්‍රයිපෝඩ් එකක් හදාගන්නේ කියලා. ඉතින් අපි වැඩි කතාවක් නැතුව යමු වීඩියෝ එකට. හරි දැන් අපිට මේ විදිහට ඕන කරන කාඩ්බෝඩ් කැලි තුනක්. දැන් අපි මේ තුන සෙට් කරගන්න විදිය බලමු. හරි මම මේ විදිහට ත්‍රිකෝණ සෙට් එකක් කපා ගත්තා. දැන් මේ ටික අලෝ ගන්න තමයි තියෙන්නේ. හරි දැන් අපිට තියෙන්නේ මේ ත්‍රිකෝණයට මේ කාඩ්බෝඩ් කැලි තුන තුන් පැත්තෙන් සෙට් කරලා. හරි දැන් අපි PVC බටයක් අරගෙන කාඩ්බෝඩ් එකේ මේ PVC බටේ විදියට හදාගන්නවා. හරි දැන් අපි මේ විදියට මේ කාඩ්බෝඩ් එක මැදින් සිදුරක් විතර ගන්නවා.